ආයුබෝවන් දුවල පුතලා හැමෝටම. අද අපි එකතු වෙලා ඉන්නේ 9 ශ්‍රේණි ICT විෂයේ පරිගණක පිරිවිතර පිළිබඳ කතා කරන තුන්වෙනි වීඩියෝ එක සමග. පළවෙනි සහ දෙවෙනි වීඩියෝ බැලුවේ නැත්නම් YouTube channel එකට ගිහින් ඒ වීඩියෝ දෙකක් බලලා ඉන්න නැත්නම් ඔයාලට මේ කොටස තේරෙන්නේ නැති වෙයි. අපි කලින් වීඩියෝ එකේදී පිරිවිතර හඳුනා ගැනීම සහ සකසනය සහ දෘಢ තැටි ගැන කතා කළානේ. අද අපි තවත් වැදගත් කොටස් කිහිපයක් ගැන ඉතා සරල මේ වීඩියෝෙන් කතා කරමු. මේ වීඩියෝවෙන් අපි ප්‍රධාන මාතෘකාවක් කරන පරිගණකයේ සහ පර්යාන්ත උපාංගවල මූලික පිරිවිතර යටතේ අපි විශේෂයෙන්ම සංදර්ශකයේ ප්‍රධාන මතකයේ දෘශ්‍ය චිත්‍ර අනුහුරුකව ශබ්දපත සහ ස්ථාපිත මෘදුකාංග ගැන ගැඹුරින් කතා කරනවා. අපි දැන් යමු පාඩමට. අපි ඉස්සෙල්ලාම සංදර්ශකයේ හෙවත් මොනිටර් එක ගැන කතා කරමු. පරිගණකයේ අපිට දේවල් පෙන්වන්නේ මේ මොනිටර් එක හරහානේ. ඒ නිසා තමයි ළමයිනි අපේ ප්‍රධානම ප්‍රතිදාන උපාංගයේ විදිහට මොනිටර් එක හඳුන්වන්නේ. ඔයාලා දන්නවද කොහොමද මොනිටර් එකේ ප්‍රමාණය මයින්නේ කියලා? දුවල පුතාලා මොනිටර් එකක ප්‍රමාණය මයින්නේ දිග පහළට නෙවෙයි. ඒක මයින්නේ එක කොනක ඉඳන් අනිත් කොනකට තියෙන විකර්ණයේ දිග. මේ පේනව නේද ෆොටෝ එකේ තියෙනවා. මෙන්න මේ විදිහට තමයි මයින්නේ. ඒකට පාවිච්චි කරන එකකේ තමයි අංග. නැත්නම් ඉන්චස්. තිරය ලොකු වෙන්න අපිට වැඩ කරගන්න පහසු. මොකද ගොඩක් ලොකු තිරයක් කියන අපිට ගොඩක් දේවල් මේ මොනිටර් එකෙන් බලන්න පුළුවන්. තේරුණාද? ඊට පස්සේ ළමයින් අපිට නිෂ්පාදනය කරන තාක්ෂණය අනුව වර්ග 3කට සංදර්ශක බෙදන්න පුළුවන්. ඔයාලා දන්නවද මේ මොනවාද කියලා? පළවෙනි එක තමයි CRT. මේවා හරියට ඉස්සර තිබුණු ලොකු ටීවී වගේ. හරි බරයි. ලොකු ගොඩක් ඉඩ ඕනි, විදුලිය ගොඩක් වැය වෙනවා. හරිද? දෙවෙනි එක තමයි LCD. මේවා ද්‍රව ස්ථටික තාක්ෂණයෙන් හදපු සිහින් මොනිටර් වර්ගයක්. තේරුණාද ළමයිනි? ඊට පස්සේ තමයි අන්තිම එක තමයි LED. දැන් අද කාලේ ගොඩක් පාවිච්චි කරන්නේ මේවා. ඒවා හිතා තුනි, සැහැල්ලු විදුලි වැය වෙන්නේ ඉතාම අඩුයි. තේරුණාද ළමයිනි? දුවල පුතාලා දැන් දන්නවා නේද මොනිටර් එකේ ප්‍රමාණයම ඉන්නේ කොහොමද කියලා කියන්නේ. සයිස් එක. අපි දැන් බලමු ඇයි අපේ මේසුඩ තිබුණු පරණ මේ ලොකු මොනිටර් එක වෙනුවට දැන් හැමෝම අලුත් සිහින් මොනිටර් පාවිච්චි කරන්න කියලා. ඒකට ප්‍රධාන හේතු තුනක් තියෙනවා ළමයි. පළවෙනි එක තමයි විදුලි පරිභෝජනය. ඔයාලා දන්නවද CRT වර්ගයේ මොනිටර් එක වැඩ කරන් ලොකු විදුලි බලයක් වැය වෙනවා. ඒ කියන්නේ ඒක පාවිච්චි කරනකොට අපේ කරන්ට් බිල ගොඩක් වැඩි වෙනවා. හැබැයි නවීන LED මොනිටර් එකක් පාවිච්චි කරද්දී ඉතාලම අඩුවෙන් තමයි කරන්ට් එක පාවිච්චි. ඒක නිසා අපිට ඒක ගොඩක් වාසිදායකයි. ඊළඟ එක තමයි ඉඩකඩ සහ බර. මේ රූප සටහන බලන්නකෝ. ඒකේ පේනව නේද CRT මොනිටර් එක ඉතා විශාලයි. ඒ වගේම ගොඩක් බරයි. ඒක තියෙන මේසෙට ලොකු ඉඩක් ඕනේ. ඒත් LED මොනිටර් එක හරිම තුනි, සැහැල්ලු. ඒ නිසා අපිට ඕනි තැනක වුණත් ලෙහෙසියෙන් තියාගන්න පුළුවන් LED මොනිටර් එක. තේරුණාද? අන්නේ නිසයි අද කාලේ වෙළඳ පොලේ හැමෝම වගේ කරන්ට් එක අඩුවෙන් වැය වෙන ඉඩ ගොඩක් ඉතුරු කරන මේ වගේ සැහැල්ලු LED සංදර්ශක බහුලව භාවිත කරන්න පුරුදු වෙලා තියෙනවා. ඉතින් ඔන්න ඔය හේතු නිසා තමයි පුතේ අද අපි පරිගණකයක් ගන්නකොට CRT වෙනුවට LED මොනිටර් එකක්ම තෝරගන්න ඕනේ. තේරුණාද ළමයිනි? දැන් දුවල පුතාලා දන්නවා මොනිටර් එක ගැන. දැන් කැපැසිටි ගැන කතා කරනවා. ඒ කියන්නේ ධාරිතාවය. දැන් හිතන්නකෝ අර බෑග් තියෙන රහකේ ගොඩක් විශාලයි කියලා. එතකොට අපිට ගොඩක් බෑග් තියන්න පුළුවන් නේ. අන්න ඒ වගේම තමයි ප්‍රධාන මතකයේ ධාරිතාවය වැඩි වෙන්න අපිට එකපාර තැම්පත් කරන්න පුළුවන් දත්ත ප්‍රමාණය සහ උපදේශ ප්‍රමාණය වැඩි වෙනවා. ඒ නිසා තමයි පුතේ වැඩි ධාරිතාවක් තියෙන එක ඉතාම හොඳයි කියන්නේ. RAM එක වැඩි වෙන්න ස්පීඩ් එක වැඩි වගේ වෙනවා කියන්නේ එන්නේ ඒ නිසා. ෆ්‍රීකවන්ට් වැඩ කරගන්න පුළුවන්. දැන් අපි බලමු මේ මතකේ මයින්නේ කොහොමද කියලා. ප්‍රධාන මතකයේ ධාරිතාව මයින් අපි භාවිතා කරනවා මෙගාබයිට්, MB, හෝ ගිගාබයිට්, GB. මේ ඒකක දෙක භාවිතා කළා තමයි අපි ප්‍රධාන මතකයේ ධාරිතාව මයින්. මේකේ තබාගත යුතු වැදගත්ම ගණිතමය සම්බන්ධය තමයි
GB එකක් කියන්නේ මෙගාබයිට් 1024. තේරුණාද ළමයි? ඉතින් දුවල පුතාලා පරිගණකය මිලදී ගන්නකොට මේ RAM එකේ ධාරිතාවය ගැන අනිවාර්යෙන් සැලකිලිමත් වෙන්න. තේරුණා? දැන් දුවල පුතාලා දන්නවනේ මොනිටර් එක ගැන. හැබැයි පරිගණක ඇතුලේ තියෙන දත්ත මොනිටර් එකට ලස්සන රූප විදිහට පෙන්වන්නේ අතරමැදියෙක් ඕනේනේ. ඒ වැඩේ කරන් තමයි දෘශ්‍ය චිත්‍ර අනුරූපව නැත්තම් අපි කවුරුත් දන්නේ VG එක යූස් කරා. තේරුණාද ළමයිනි? මේ ගැන ඉගෙන ගන්න තව වැදගත් කරුණු කිහිපයක්ම තියෙනවා. සමහර පරිගණකවල VG එක මව්පුවරටම සම්බන්ධ. ඒ කියන්නේ මදර් බෝඩ් එකටම සම්බන්ධ කරලා එනවා. හැබැයි අපිට ඕනි නම් වෙනම සම්බන්ධ කරලා කාඩ් මොනවාද VG එකක් පාවිච්චි කරන්න පුළුවන්. දැන් ඔයාලා හිතන්න ඔයාලා පරිගණක ක්‍රීඩා කරනවා නම් නැත්නම් ඔය වීඩියෝ බලන්න ආස නම් ඩෙඩිකේටඩ් GPU එකක් තියෙන එක තමයි වඩාත්ම හොඳ. මොකද ඒක ඇතුලේ රූප සැකසීමට වෙනම මතකයක් කියන්නේ. වීඩියෝ මෙමරි එකක් සහ සකසනයක් තියෙනවා. ඒතකොට රූප පැහැදිලිව සහ ඉතා වේගයෙන් පෙන්වනවා. තියෙනවා මේ තියෙන්නේ VG එක. ඊට පස්සේ අපි කතා කරමු කෙවිනි වර්ගවලගේ පෝර්ට්ස් ගැන. කලින් තිබුණේ VG කෙවිනි එක වුණාට මේ තියෙන VG කෙවිනි එක මේ කලින් තිබුණේ VG කෙවිනි එකක් කරනවා අලුත් පරම්පරාව DVI HDMI කෙවිනි වලට තමයි ගොඩක්ම පාවිච්චි කරනවා දකින්න ලැබෙන්නේ. ඔයාලට මේ රූප සටහනේ කෙවිනි වල හැඩ බලා ගන්න පුළුවන්. මේ තියෙන්නේ VG එක. ඉතින් DVI එක මේ තියෙන්නේ HDMI එක. දැන් අපි බලමු HDMI සහ VG අතර තියෙන වෙනස. HDMI රැහන් මේකෙන් අපිට රූප ඒ වගේම ශබ්ද කියන දෙකම ගෙනියන්න පුළුවන්. ඒ කියන්නේ ඒ දෙකම මේ මොනිටර් එකට දෙන්න පුළුවන්. ඔකේ VG රැහන් ගන්නකො. මෙතන VG රැහන්. මේකෙන් අපිට රූප විතරයි යවන්න බෑ. ශබ්ද හැනෙන වෙනම කේබල් එකක් සවි කරන්න වෙනවා. තේරෙනවද ළමයිනේ? ඉතින් පුතාලා ගේම් ගහන්න හරි වීඩියෝ එඩිට් කරන්න හරි පරිගණකයක් ගන්නවා නම් හොඳ වේජ්‍ය පතක් ගැන ගැනීමට සැලකිලිමත් වෙන්න ඕනි කියලා දැන් ඔයාලට තේරෙනව නේද? හොඳ වීජ එකක් තිබ්බොත් ඉක්මනට වීඩියෝස් රෙන්ඩර් කරගන්න පුළුවන්. තේරුණාද ළමයි? දුවල පුතාලා දැන් දන්නවා මොනිටර් එකකට ලස්සන රූප පෙන්වන්නේ එන්නේ කොහොමද? හැබැයි පරිගණකේ අපි සින්දුවක් අහන්න අපේ කටහඬ පටිගත කරන්න හරි ඕනි වෙනවා කියලා හිතන්නකො. අන්න ඒ වැඩේට පාවිච්චි කරන්නේ මේ ශබ්දපත නැත්නම් සවුන්ඩ් කාඩ් එක. මේ ගැන ඉගෙන ගන්න වැදගත් කරුණු කිහිපයක් තියෙනවා. ආදානය සහ ප්‍රතිදානය. ඒ කියන්නේ ඉන්පුට් සහ අවුට්පුට් ගැන කතා කරද්දී අපි මයික්‍රොෆෝන් එක පාවිච්චි කරලා ශබ්දේ පරිගණන ලබා දෙනවනේ. ඉතින් මයික්‍රොෆෝන් එක. ඒකට කියන්නේ ආදානය කියලා. ඒ වගේම නාද කැනති ස්පීකර්ස් මෙතන ස්පීකර්ස් පාවිච්චි කරලා අපි පරිගණකයෙන් ශබ්ද පිටට ලබා ගන්න. ඒකට කියන්නේ ප්‍රතිදානිය. දැන් තියෙන ගොඩක් පරිගණකවල මේ ශබ්දපත කියන්නේ මදර් බෝඩ් එකේ කියන්නේ මව්පුරවටම සම්බන්ධ වෙලා තමයි එන්නේ. මෙතන මෙන්න මෙතන නේද? එතනට සම්බන්ධ කරලා මේ තියෙන පෝට් ටික. හැබැයි අපිට අවශ්‍ය නම් ඊට වඩා හොඳ ශබ්දයක් ලබා ගන්න වෙනම ශබ්දපතක් සවි කරන්න පුළුවන් මෙන්න මේක. ශබ්දපතක් කරලා අපිට සම්බන්ධ කරගන්න පුළුවන්. ඔයාලා පරිගණක පිටිපස්ස බැලුවොත් එක වගේ කෙවිනි කිහිපයක් පේනවනේ. ඒවා පටලවා ගන්නේ නැතුව නිවැරදිව උපකරණ සවි කරගන්න ලස්සන වර්ණ තුනක් පාවිච්චි කරනවා. ලා කොලයක. මෙතන තියෙන ලා කොලයක. මේ තියෙන ලා කොලය එකක්. ලා කොලයකට තමයි අපි ස්පීකර් එක හෝ හෙඩ්සෙට් එක සවි කරන්නේ. තේරුණාද ළමයිනේ? මේ තියෙන්නේ ලා රෝස පාට පෝට් එක. අපි මේකට තමයි මයික්‍රොෆෝන් එක සවි කරන්නේ. තේරුණාද ළමයිනේ? ඊළඟ එක තමයි ලා නිල් පාට එක. මේ ඉතින් ලා නිල් එක. ලා නිල් එක තමයි වෙනත් බාහිර උපකරණ වලින් එන ශබ්ද පරිගණක ලබා දෙන්නේ එන්නේ පෝට් එකේ කියන්නේ. දැන් හිතන්න උදාහරණයක් විදිහට গিitar එකක් සම්බන්ධ කරලා මේ ශබ්ද ලබා දෙන්න ඕනේ කියලා. අන්න ඒ වගේ වෙලාවට යූස් කරලා මෙන්න මේ පෝට් එක. තේරුණාද ළමයිනි? ඉතින් පුතාලා දැන් දන්නවා පරිගණක ශබ්දය ලබා දෙන්නේ කොහොමද? සහ ශබ්දය ලබා ගන්න පාවිච්චි කරන වර්ණ මොනවද කියලා දන්නවා නේද දැන්? මම හිතනවා ළමයින්ට දැන් මොකද තේරෙන්නේ තියෙන්නේ.
දැන් අපි කතා කරමු දුවල පුතාලා පරිගණකයේ තියෙන ඉතාම වැදගත් කොටසක් වෙන මෘදුකාංග එහෙම නැත්නම් සොෆ්ට්වෙයාර් එක. පරිගණකයක් කියන්නේ දෘඩාංග ගොඩක්නේ. කියන්නේ හැබැයි ගොඩක්නේ. හැබැයි මේ දෘඩාංග වලට පණ දීලා ඒව වැඩ කරන්නේ කවුද? අන්නේ වැදගත් කාර්යය තමයි ඔපරේටින් සිස්ටම් එක මගින් කරන්නේ. මේ රූප සටහන බලන්නකො පරිශීලකයා මේ ඉන්නේ යූසර්. හරිද? මේ තියෙන්නේ දෘඩාංග. හරිද? මේ රූප සටහන පරිශීලක සහ මැෂින් එක අතර සම්බන්ධතාවය ගොඩනගන ප්‍රධාන පාලම තමයි මෙහෙයුම් පද්ධතිය. මේති. දැන් අපි බලමු මෘදුකාංග ගැන ඉගෙන ගන්න යුතු තවත් දේවල් කිහිපයක්. පළවෙනි එක තමයි පරිගණක මුලින්ම මෙහෙයුම් පද්ධති ස්ථාපනය කරාට පස්සේ තමයි අපිට සොෆ්ට්වෙයාර්ස් ඉන්ස්ටෝල් කරන්න පුළුවන්. හරිද? ඊට පස්සේ අපිට මෙහෙයුම් පද්ධති ප්‍රධාන වර්ග දෙකක් තියෙනවා. නිදහස් සහ විවෘත මූලාශ්‍ර. ඒවා අපිට නොමිලේ ලබා ගන්න පුළුවන්. උදාහරණයක් විදිහට Linux, Ubuntu වගේ හඳුන්වනවා. ඒවා අපිට ෆ්‍රී පාවිච්චි කරන්න පුළුවන් ඉන්ස්ටෝල් කරලා පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ බලපත්‍ර සහිත ඒවා. ඒ කියන්නේ Windows 10, Windows 8 වගේ ඒවා අපි මුදල් ගෙවලා බලපත්‍ර ලබා ගන්න ඕනි පාවිච්චි කරන්න. තේරුණාද ළමයිනේ? දුවල පුතාලා අනාගතයේ දවසක පරිගණක මිලදී ගන්නකොට මේ ගැන බලන්න එක ගොඩක් වැදගත්. හරිද? පරිගණකයක් ගන්නකොට මේක මෙහෙයුම් පද්ධතිය දාලාද තියෙන්නේ කියලා පරීක්ෂා කරලා බලන්න. ගොඩක් වෙලාවට Linux වගේ ස්ථාපනය කරලා තියෙනවා නම් ඒ පරිගණක සාමාන්‍යයෙන් ගණන් අඩුයි. Windows එකට සාපේක්ෂව. තේරුණාද ළමයිනේ? ඔන්න එහෙනම් දුවල පුතාලා අපි අපේ පාඩමේ 3 වෙනි වීඩියෝ එකත් ඉතාම සාර්ථකව අවසන් කරනවා. අද අපි ඉගෙන ගත්ත කරුණු ඔයාලට පරිගණක මිලදී ගන්නකොට වගේ විභාගයට ඉතාම වැදගත් වෙයි. මේ වීඩියෝ එකෙන් සංදර්ශකයේ ප්‍රධාන මතකයේ දෘශ්‍ය චිත්‍රකයේ වීජය සහ ශබ්ද පද ගැන අපි මේකෙන් කතා කරා. අද අපිත් එක්ක එකතු වෙන දුවල පුතාලා හැමෝටම ගොඩක් ස්තුතියි. අපි ඊළඟ වීඩියෝ එකෙන් තවත් අලුත් පාඩමකින් හම්බෙමු.